මාව හඳුනගෙන හිටියේ ඔබ. ඒක නිසා ඔබට හැකියාවක් තියුණ මාව ඉවසගන්න. ඒක නිසා මට දැනෙන්නේ ඔයා සෞම්‍ය සඳක් ලෙස නෙමෙයි. ඔයා ඉරක් මගේ ලෝකෙට පාසල. ඒ ඉර හැමතිස්සෙම මගේ ජීවිතය ඒකාලෝක කරා. මගේ ජීවිතේට එරිපොද වැස්සක් වැටෙන්නාසේ විවිධ දුක් කරදර බාධක එනකොට ඔයා තමයි ඉරක් වගේ මාව ආලෝකයෙන් රැකගන්නේ. ඇත්තටම මට ඔයා මලක් නෙමෙයි ගහක්. මලකට වඩා ඒ ගහ හරි ශක්තිමත්. මලක් කවදා හරි බොළඳ ලෙස පර වෙලා වැටෙනවා. ඒ වුණාට ගහ දලුලලා වැඩෙනවා. ඒ දලුදදා වැඩෙන ගහක් වගේ ජීවිතේට විවිධ හෙන පතිත වෙනකොට මාව රැකගෙන මාව හෙවණ කරගෙන ඔයා මාව දරාගන්න. ඒ ආදරේ බොළඳ වූවක් නෙමෙයි. ඒ ආදරේ හරි ශක්තිමත්. ඒ ආදරේ හරි යථාර්ථවාදී. අන්න ඒ තමයි මට දැනෙච්ච ආදරේ.